ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරේ නැද්ද? අපගේ YouTube channel එක subscribe කර ඉදිරියටත් මෙවැනිම වීඩියෝ බලන්න එකතු වන්න. සේවා නියුක්තයන්ගේ බාර අරමුදල් මණ්ඩලයේ ප්‍රතිලාභ ආයුධම්පත සම්පූර්ණ කිරීමෙන් අනතුරුව මෙම ප්‍රතිලාභ ආයුධම්පත බාර දීම සඳහා වේලාවක් වෙන් කරවා ගන්නේ කෙසේදයි මෙම වීඩියෝ මගින් ඔබට පැහැදිලි කර දීමට බලාපොරොත්තු වෙනවා. අපි මුලින්ම සලකා බලන්නේ ඔන්ලයින් හරහා මෙම ආයුධම්පත බාර දීම සඳහා වේලාවක් වෙන් කරවා ගන්නේ කෙසේද කියලා. ඔබ මුලින්ම සිදු කළ යුත්තේ මේ සඳහන් payment.etfb.lk යන වෙබ් අඩවියට පිවිසිය යුතුය. එම වෙබ් අඩවියට පිවිසීමෙන් අනතුරුව ඔබට මෙවැනි රූප රාමුවක් දක්නට ලැබේ. මේ සඳහන් වනවා book and appointment. මේ NIC නම්බර් ලෙස සඳහන් ස්ථානයේ ඔබගේ ජාතික හැඳුනුම්පත් අංකය සඳහන් කළ යුතුයි. ඉන් අනතුරුව ඔබගේ නම සඳහන් කිරීම සිදු කළ යුතුයි. ඉන් අනතුරුව ඔබගේ දුරකථන අංකය මේ සඳහන් කිරීමෙන් පසුව මෙහි ඇති verify බටන් එක ඔබ විසින් ක්ලික් කළ යුතුයි. එහිදී ඔබගේ දුරකථන අංකයට කෙටි පණිවිඩයක් ලැබෙනවා. ඒ රහස් සංකේතයක්. ඒ රහස් සංකේතය මෙහි ඇතුළත් කිරීම සිදු කළ යුතුයි. ඉන්පසුව ඔබ කුමන දිස්ත්‍රික් කාර්යාලයේ තෝරාගන්නේද කියා මෙහි සලකුණු කළ යුතුයි. මෙම වෙන් කර ගැනීම සිදු කරන්නේ කුමන පදනමකින් යුක්තවදයි සඳහන් කළ යුතුයි. ඔබට අවශ්‍ය වන්නේ ඔබගේ ETF ප්‍රතිලාභ ලබා ගැනීම සඳහා නම් මෙහි ඇති withdraw the ETF fund balance තෝරාගත යුතුයි. ඉන් අනතුරුව ඔබට හැකි දිනයක් මෙහි තෝරාගත යුතුය සහ වේලාවක්. ඉන්පසුව මෙහි ඇති book appointment බටන් එක ඔබ විසින් ක්ලික් කළ යුතුයි. ඉන් අනතුරුව ඔබගේ දුරකථනයට නැවතත් කෙටි පණිවිඩයක් ලැබෙනවා. ඔබගේ වෙන් කර ගැනීම සාර්ථක බව. සේවා නියුක්තයන්ගේ බාර අරමුදල් මණ්ඩලයේ ප්‍රතිලාභ ලබා ගැනීම සඳහා ආයුධම්පත බාර දීමට 0112103010 යන දුරකථනය ඔස්සේ වේලාවක් වෙන් කරවා ගැනීම සඳහා අපි සිදු කළ යුතු කාර්යයන් මොනවාද කියලා දැන් අපි ඔබට මෙම දුරකථන සංවාදය හරහා අවබෝධයක් ලබා ගැනීමට හැකියාවක් තිබෙනු ඇත. ඔබව සාදරයෙන් පිළිගනිමු. சிங்கள பாஷாව සඳහா அங்க 1 யொதන්න. தமிழ் மொழியில் தொடர்வதற்கு இலக்கம் 2 அழுத்தவும். ඔබට පහසුම භාෂාව ඔබ තෝරා ගන්න. නාරාහෙම්පිට ප්‍රධාන කාර්යාලය ගම්පහ, කුරුණෑගල, නුවර, බදුල්ල, නුවරඑළිය, රත්නපුර, මාතර කාර්යාල සඳහා අංක 1 යොදන්න. හම්බන්තොට, ගාල්ල, කළුතර, කෑගල්ල, අනුරාධපුර කාර්යාල සඳහා අංක 2 යොදන්න. වෙනත් ප්‍රාදේශීය කාර්යාල සඳහා අංක 3 යොදන්න. නාරාහෙම්පිට ප්‍රධාන කාර්යාලය සඳහා අංක 1ද, ගම්පහ කාර්යාලය සඳහා අංක 2ද, කුරුණෑගල කාර්යාලය සඳහා අංක 3ද, මහනුවර කාර්යාලය සඳහා අංක 4ද, බදුල්ල කාර්යාලය සඳහා අංක 5ද, රත්නපුර කාර්යාලය සඳහා අංක 6ද, මාතර කාර්යාලය සඳහා අංක 7ද, නුවරඑළිය කාර්යාලය සඳහා අංක 8ද යොදන්න. ආයුධම්පත බාර දිය යුතු ඔබගේ දිස්ත්‍රික්කය හඳුනාගෙන ඔවුන් ලබා දෙන උපදෙස් අනුව අදාළ අංකය ලබා දෙන්න. ETF ප්‍රතිලාභ මුදල් ලබා ගැනීම සඳහා අංක 1 යොදන්න. සුබ සාධන ප්‍රතිලාභ සඳහා අංක 2 යොදන්න. ඔබට අවශ්‍ය වන්නේ ETF ප්‍රතිලාභ ලබා ගැනීම සඳහා නම් අංක 1 යොදන්න. කරුණාකර අංක 10කින් යුත් ඔබගේ ජංගම දුරකථන අංකය ඇතුළත් කරන්න. උපදෙස් පරිදි ඔබගේ ජංගම දුරකථන අංකය ඇතුළත් කිරීම සිදු කරන්න. කරුණාකර ඔබගේ ජාතික හැඳුනුම්පතෙහි පළමු අංක 9 ඇතුළත් කරන්න. රැඳී සිටියාට ස්තුතියි. ඔබට ලබා දී ඇති දිනය 2023 සැප්තැම්බර් 13 පස්වරු 12:30 තහවුරු කිරීමට අංක 1 යොදන්න. වෙනත් දිනයක් ලබා ඔබේ යොමු අංකය වනුයේ 054. මෙම යොමු අංකය ඔබට කෙටි පණිවිඩයක් මගින්ද දැනුම් දෙනු ඇත. ස්තුතියි. ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරේ නැද්ද? අපගේ YouTube channel එක subscribe කර
ඉදිරියටත් මෙවැනිම වීඩියෝ බලන්න එකතු වන්න.